I am a rider, go rider. කොහොමද ආතල් එක? පට්ටනේ. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ලු තියෙන්නේ. අම්මට සිරි වෙයි. අඩේ සකුරලු අම්මට සිරි. අයියේ මාව ඇහෙනවද? ඇහෙන කවුද උඹ? කවුද උඹ කියන්නේ? මේ මැච් එකට සෙට් වෙච්ච කොල්ලෙක් කියනවා. අර අර අනේ අනේ බං වරෙන් බං. First blood. අය එන්න කියන්නේ ඉතින් මම නොක් කරනවනේ මාමා. නොක් කරනවා දන්නේ නෑ. මොන නොක් කරා කියන්නේ ගහපන්කො ගහන එක කීයද? අර මාව වන් ටුප් එක ගහන්න මං try කරන්නේ නෑ අයියා. වන් ටුප් ගහන වන් ටුප් නැති මිරිකලා හරි ගහලා වරෙන් යකෝ. ආ ඒ දැක්කනේ. ආය මම ගහනවා අයියා. කොහොම හරි ගහනවා. ඔව් ඔව් දැන්. අඩේ මෙතන අල්ලලා. අර අර ඕ තව එකයි ඈ. Double kill. ඔව් අපරාධ. ඉතින් ඔයාලා ගැහුවෙත් නෑනේ මම කිල් එකක් හරි දැම්මනේ. යකෝ එහෙම තමයි බං ඉතින්. අප්පෝ මා UMP ගන්න. Double kill. අනේ මහ ලොකොට අයියා පුළුවන් ගන්න එකක් ගන්න. ඔයා තමයි ටෙම්පල් රන් ගහන්න ඕනේ. හරිද? මට බයින්න බා. මේ මට යෝ UMP එක? YT කියලා කෑල්ලකුත් දාගෙන YT උඹට 100 කියපන්කෝ. මේ ගත්තේ කවුන්ට් එක අනේ. ගත්තේ කවුන්ට් එක නම් මාරු කරන්න බැරුණා. මම දාන්න ඉන්නේ චබුදිත කියලා. මරුනේ. චමුදිත? දාගෙන චමුදිත නෑ. මම චමුදිතනේ. මම චමුදිත කියලා දානවා. සුපිරිනේ. මේ අර කිට් එකත් එක්ක ගැම්මක් යනවා. අර හිරෙන් පැනලා වගේනේ. මැරයා වගේනේ මම. ඉතින් බලන් බොට් කිට් දාගෙන. ආ ඔළුව ඉවරයි ඉතින් ඈ. එයාට ඔළුවක් ගේන්න වෙනවා. අඩේ වෝල් එකේ පාට. එක කියලා මං හිතන්නේ තාම දාලා තියෙන්නේ. වෝල් එකේ පාට නම් මරුනේ අයියා. ඔන්න බලපන් දෙන්නෙක් නොක් හරිද? වෝල් එකේ පාට නම් මරුනේ. ඒ ඔයාලට වෝල් ස්කින් තියෙනවා අයියා. තියෙනවා. ලුල් එක තිබ්බා, ලුල් එක තිබ්බා. මේ අයියා අරගෙන වෙලාවට ලුල් එක අරගෙන ඈ. ලූලා තමයි. අනේ මේ මට බෑ ඔය මගුල් ගන්න. මට මේ කිල වටිනවා. ඔය සමයන් කරන වැඩේදී. ඔව් උඹ තමයි දැන් කිලක් එන්නේ බලපන්. අයියා මේ ඒ අයියා ඇහෙනවද? හෙලෝ. ඇහෙනවා ඇහෙනවා. අප්පෝ ඔයාලා කතා කරනවා ඇහෙන්නේ නෑ මා කනට ඇහෙන්නේ නෑ මා ෂිට්. මේ කන් ඇහෙන්නේ නැද්ද බං? කන් කන් පොට්ටයිද? කන් පොට්ට වෙන්නේ නෑනේ අයියා අයියා මෝඩේ මාමා කන් පොට්ටයිලු. කන් බීරි වෙන්නේ අයියා ඉස්කෝලේ ගිහිල්ලා නැද්ද? මම නම් ගියා. පොට්ට වෙන ඒවා අයියා, ගන්නන් නෑ. මම සවුන්ඩ් වැඩි කරගත්තා. බල පර අපේ CS රැන්කුත් බස්සනවා මං මහ ලොකුට. චුකන් එකේ මේක දාගෙන ඉන්නේ මහ ලොකුට. කියගන්න පුළුවන්. මූට තාම CS rank එකයි CS එකයි මොකද්ද කියලා. එක වූල් එක අස්සෙන් වදිනවා M2B8 එකෙන් ගහනවා. M2B බ අකුරු අනිත් පැත්තටද මං කියෙව්වේ පොඩි කාලේ. ස්කෝප් ඩ්‍රැග් එක ඈ සුපිරි ගැම්මක් ඇල්ලුවා මං එතන නම්. නෑ බං. ස්කෝප් ඩ්‍රැග් එක. අකුරු අනිත් පැත්තටද කියෙව්වේ? ගැම්මටම ස්කෝප් ඩ්‍රැග් එක ගැහුවා. ආ කොහොමද? මොනවද මං මූ කියවන්නේ? ස්කෝප් ඩ්‍රැග් එක කියනවද මං දන්නේ නෑ මෝඩයා. ස්කෝප් ඩ්‍රැග් එක පොඩි කාලේ උඹට මේ අකුරු අනිත් මේ පැත්තට ඉඳගෙන මං මොකක්ද අර චාර්ජ් කරලා ගහන එක? ඉවරයි ඉවරයි අයියා. මට අර ඩ්‍රැග් එක ලස්සනට වදිනවා. Double kill. මම උස් එක දාන්නම් මම උස් එක දාන්නම්. තියන්න මට කියලා තියන්න. ඇයි බොරුවට ඒකට එන්නේ? ගහපන්කො බලන්න. මම උස් එක දාන්නම්. Triple kill. ආ කොහොමද කොහොමද අතල් එක? කොහොමද? ආ හිරෙන් අපි ඩැමේජ් කරපු ඒවාට හොරෙන් ගිහිලා කියලා විදලා හේත් එකක් ගහලා මොන ගොම් බොටෙක්ද බං? අනේ බොටා බොටා මොනවද බං කරන්නේ? අයියෝ. ඉතින් ඔයාලා ගහන්නේ නෑනේ මමනේ කිල් වැඩිම කියවන්න විතරයි ගන්නෙ. කිල් වැඩිම. ආ. වරෙන්කෝ. බොටා. අනේ මම මැරයා වගේ දැන් මෙතන කිල් දැම්මනේ ඉරිසියාවනේ. ඔව් ඔව්. මම ආහා කොහොමද ගැම්ම? ඔබ කිල් උත්තර කිල් දැම්මා කියලා ලොකුද බං? උස්සව්වේ කවුද? එහෙනම් ඩැමේජ් 3000 කියන්නේ දැම්මේ කවුද දන්නේ නෑ. කොහොමද?.